ක ව ි ව ා ක ර ු ර ජ න ත ෝ ර ා ග ැ න ි ම ස ඳ හ ා න ෙ ල ු ම ් ප ප ු න ර ඟ හ ල ේ ද ී ප ැ ව ත ි අ ව ස ා න ත ර ග ය ද ී ස ි ත ෝ සිදුවීමට ස ම ා ව ග න ් න ා ල ෙ ස ත ම න ් ල ෝ ක ව ි ව ා ක ර ු ර ජ න ව න ක ැ ර ල ා ය න ් ජ ෝ ර ි ට දැනුම් දුන් බ බම ට කලින් ලංකාවෙන් බිහි වුණ පළමු ලෝක විවාහක රූරජන ලෙස තේරේ පත්තුන රොසි සේනානායක මහත්මිය ඉල්ලීම් කරලා තිබෙනවා.යම් හේකින සමාව නොගත්ොත් ලෝක විවාහක රජින කිරල ලංකාවට අහිමි වීමටද ඉඩ තිබෙන බවයි ඇය වැඩිදුරටත් පවසා සිටියේ. තමන් මේ සම්බන්ධයෙන් පැයක පමණ කාලයක් කැරලයින් ජූරිට තේරුම් කර දුන් බවත් එතුමි වැඩිදුරටත් ඒ අවස්ථාවේදී පවසලා තිනු දැක ගන්න ලැබුණා.කොහොම නමුත් අදාළ සිදුවීම් පසුපස සැලසුම් සහගත දෙයක් ක්‍රියාත්මක වී තිබෙන බවත් රොසි සේනානායකට ඒ සාකච්ඡාවේදී පැහැදිලි වූ බවයි ඇය වැඩිදුරටත් අනාවරණය කළා තිබුණේ. ඒ වගේම තමයි මේ අවස්ථාවේදී නිවේදකතුමන් විසින් රොසි සේනානායක මහත්මියගෙන් විමසන්නේ කැරොලයින් ජූලි සහ චූලා ඒ අවස්ථාවේ බීම තින් සිටියද කියලායි. ඇත්තටම මම මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න කැමති නැහැ. මොකද මේ අවස්ථාවේදී ඒගොල්ලන් හැසිරෙනු ආකාරය ඒ රූප රාම පෙළ මේ වන විට සමාජ මාධ්‍ය ජාලාතුරින් හැමෝම දැකලායි තියෙන්නේ. හැමෝම දැක්කා ඒගොල්ලෝ හැසිරුනේ කොයි විදිහටද කියලා. මං හිතනවා ඒක මිනිස්සුන්ට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕන කියලා. ඇයි මේ විදිහටයි නිවේදකතුමන් ඒ අවස්ථාවේදී අහපු ප්‍රශ්නෙට ඒ විදිහට උත්තර ලබා දෙන්න තිබුණේ.රොසි සේනානායක මහත්මිය මේ පිළිබඳව වැඩිදුරටත් පවසලා තිබුණේ අන්තර්ජාල නාලිකාවක් සමඟ සාකච්ඡාවකට එකතු වන අවස්ථාවක් තුළදී.Subscribe කරලා නැත්නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරලා අපිව Subscribe කරන්න. ඒ වගේම මෙන්න මේ bell button එක active කළොත් අපේ channel එකට එකතු වෙන නවතම video ගැන ඔබට එසෙනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම අපගේ Facebook පිටුවට පිවිස අපව like කිරීමටද අමතක කරන්න එපා.